සඳගල පාරේ මගදී අපේ පිරිස් විසින් ඉඳිකටු පානක් නිර්මාණය කිරීම සඳහා සූදානම් වෙනවා. විශේෂයෙන් මේ පාරේදී ඉඳිකටු පානක් සකස් වෙන්නේ නෑ. ජන ප්‍රවාදයන කතාවේදී හැටන් පාරේදී බුදුරජාණන් වහන්සේගේ සිවුර ඉරිච්ච අවස්ථාවකදී මහපු අවස්ථාව තමයි ඉඳිකටු පාන ගැනෙනවා කියලා සඳහන් වෙන්නේ. ඒකට අනුව තමයි ඒ හැටන් පාරේදී ඉඳිකටු පාන නිර්මාණය කරලා ඒ කටයුතු කරන්නේ. හැබැයි නොදැනුවත් කමින් මේ පාරෙන් යන ගොඩක් කීප දෙනෙක් ඉඳිකටු පානක් නිර්මාණය කිරීම සඳහා මේ කටයුතු මේ පරිසර පද්ධතිය තුළ කටයුතු සිදු කරනවා. ඒක එච්චර සුදුසු ගෝචර දෙයක් නොවන බව අපිට පෙනී යනවා. මොකද මේ පරිසර පද්ධතියට ලොකු හානියක් ඉඳිකටු දාලා, ඒ වගේම නූල් ඇදලා තිබ්බාම සත්තුන්ට ඒවයින් හිංසා වෙනවා, පීඩා වෙනවා. එවැනි දේ නොකරන ලෙස කාරුණිකව අපි සිහිපත් කරනවා. තෙරුවන් සරණයි.